කරා. මේක කුණුහරුපයක් කිව්වා. මේක කුණුහරුපයක්ද? මේක කුණුහරුපයක් නෙවෙයි. මේක කුණුහරුපේ කෙලවිලා තියෙන්නේ. ලූණු කාරයත් ඉවරයි, අල කාරයත් ඉවරයි. දැන් බලන්න මෛත්‍රීපාල සිරිසේන. මරුනේ. පොළොන්නරුව කොහමද? අද මෛත්‍රීපාල මොනවා වුණා පොළොන්නරුව හදලානේ. අද මහින්ද මොනවා වුණත් හම්බන්තොට හැදුවනේ. ඈ ඒක නෑ කියන්න එපා. ගෝඨාභය මොනවා වුණත්, ගෝඨාභයට කවුරු මොනවා කිව්වත් අර ඔයගොල්ලෝ මේ ඊයේ පෙරේදා අලි අබී මේක ගාව මොකද්ද? අලි අබී මේක තිබ්බේ ඔය දෙරණට මෙහා පැත්තේ. ඒ අලි අබී මේක ගාව තිබ්බ මුඩුක්කු ටික කඩලා අද අර හෝටලේ මොකද්ද ඊයේ පෙරේදා ඔයගොල්ලෝ ජනාධිපතිතුමා ගිහිල්ලා කැසිනෝ එක විවෘත කරේ. සිනමල් එක. එතන තිබ්බේ තනිකර මුඩුක්කු. ඔයා දන්නවද එතන අලි අබී මේකයි මුඩුක්කුයි තිබ්බේ. ඒක ගෝඨා කඩලා ඔය ඉඩම අරගෙන තමයි අද ඔයගොල්ලෝ වෙන එක මන්ත්‍රී කෙනෙක්. අර අතන මැදවච්චියේ. එදා මම කියනකොට අලලූණු ගොවියෝ ගැන චාමර සම්පට්ට පිස්සු කිව්වා. මං මෙහෙම කරා. මේක කුණුහරුපයක් කිව්වා. මේක කුණුහරුපයක්ද? මේක කුණුහරුපයක් නෙවෙයි. මේක කුණුහරුපේ කෙලවිලා තියෙන්නේ. ලූණු කාරයත් ඉවරයි, අල කාරයත් ඉවරයි. අපි කිව්වම කුණුහරුප. අපි කිව්වම කුණුහරුප. අද වෙනතුරු කුණුහරුපේ විසඳිලා නෑ..